Hello guys, ඉතින් අද දෙවෙනි වීඩියෝ එක තමයි මේක. මම පළවෙනි වීඩියෝ එකේ නිකන් කට්ටිය කියලා තිබ්බා මේ වොයිස් නෝමල් දාන්න, නෝමල් අවුලක් නෑ එහෙමයි කියලා. ඊට පස්සේ දැන් මේක දානවා වොයිස් නෝමල්. මේකේ නම් තියෙන ඉතින් පොඩියට වගලක් ගහන වීඩියෝ එකක්. මහා ලොකු වගලකුත් නෑ, ඉතින් සාමාන්‍ය ෂේප් එකේ ගහ ගන්නවා ඉතින්. ඕකට දාන්නේ රිවර්ස් එකට, මොකද ඉස්සරහට දාලා හරව ගන්න බෑ. මේ ඔතන දාන තැනම බහිනවා. එහා පැත්තෙන් දැම්මත් බහිනවා, ඔය පැත්තෙන් දැම්මත් බහිනවා. ඒකින්ද තමයි රිවර්ස් එකට දැම්මේ. ඊට පස්සේ ඉතින් රිවර්ස් එකට පොඩ පොඩ හිමීට කඩා ගන්නවා. මම රිවර්ස් එකට කඩාගත්තාම මේ හෙරෙන්නේ නෑ මචං. ඒ කියන්නේ පළවෙනි පාරම රිවර්ස් එකට කඩාගත්තාම එක පාරට තනියටක් කඩාගත්තා නම් ඉතින් ඔහොම රිවර්ස් එකට ඊට පස්සේ හෙරෙන්නේ නෑ. ආයෙ ඕන විදිහකට යන්න පුළුවන් කිසිම ගාණක් නැතුව, මද දිය වෙලා තියෙන ඒකෙන් ආයෙ හෙරෙන්නේ නැතුව ගහ ගන්න පුළුවන්. ඔහොම මේ පස්සෙන් පස්සට කඩාගත්තාම සමහරු ඉන්නවා ඉතින් මේ වගලක් කිව්ව ගමන් ඉතින් ඉස්සරහට දාගෙන කෙලව ගන්නවා. ඊට වඩා හොඳයි ඉතින් මේ පොඩ වෙලා යනවා වැඩේට. වෙලා යනවා කියන්නේ ඉතින් රොට් ලීවර් ඔෆ් කරලා පස්සට ගන්න එකටයි ඉතින් ඔය හීය ගහනවා වගේ නෝමල් එක ගහන්න බෑ පළවෙනි අත. ඒ කියන්නේ පොළොව කඩා ගන්නම් පුරණ කඩා ගන්නම් මේ හිමීට ගහගත්තා නම් හරි. ඊට පස්සේ මේ ඕන විදිහකට ගහන්න පුළුවන්. පෝරු ගන්නවත් ඕක දැන් ඔය වගල කිසිම කේස් එකක් නැතුව පෝරු ගන්නවත් පුළුවන්. ඕක පෝරු ගන්න වීඩියෝ එකකුත් දාන්න මම. ඕක ගහන්න පුළුවන් තනි ලෙවල් වෙන්න, කියන්නේ මට්ටම් වෙන්න. මේ පැත්තේ නම් ඉතින් මට්ටම් කරනවා. සමහර පැති තියෙනවනේ මේ පෝරු ගාද්දින්, ඒ කියන්නේ සමහර පැති තියෙනවා දෙහිය ගහලා පෝරු ගාලා, ඒ කියන්නේ පෝරු ගානවා කියන්නේ දෙහිය ගහනවා. දෙහිය ගහලා වපුරන පැති තියෙනවා. සමහර පැති තියෙනවා ඉතින් අපේ පැත්තේ නම් පෝරු ගානවා කියන්නේ ඉතින් දෙහිය ගහලා මට්ටම් වෙන්න ගහන්න ඕනේ. කියන්නේ ලියද්ද මට්ටම් වෙන්න ගහන්න ඕනේ. හරියට මල ටික දිය වෙලා ගිහින් ලියද්ද හරියට මට්ටම් වෙන්න ගහන්න ඕනේ. සමහර පැති තියෙනවා අපි එකපාර කාන්න ගියපු පැත්තක් තියෙනවා. ඒ පැත්තේ නම් ඉතින් පුරණින්ම සමහරු දෙහිය ගහලා පුරන පැති තියෙනවා. අපි ඉතින් ගිහිල්ලා ඒ වගේ පැත්තක වැඩකට ගියා කියන්නේ ඉතින් අපිට වැඩ ඊසි ඉතින්. මෙහෙ ඉතින් අපි අර පෝරු ගන්න ගිහිල්ලා මට්ටම් කර කර එහෙම වෙලා යනවා. අපේ පැත්තේ නම් ඉතින් තාම මේ පුරන් කැඩිල්ලක් තමයි තියෙන්නේ. පුරන් කියන්නේ ඉතින් දැන් නම් පුරනුත් ඉවර වෙගෙන ඉන්නේ. බලමු තව පුරන් කැඩිල්ලෙත් ඒ කියන්නේ තව වීඩියෝ තුන හතරක්, තුන, තුන හතරක් නම් බැරි තුනක් දෙකක් වගේ දාගන්න පුළුවන් ඒ පුරන් කඩන එකෙත් තව. වගලුත් සෑහෙනකට කියන වගල් ටිකක් ගැහුවා මට වීඩියෝ කරගන්න බැරි වුණා. සමහර වගල් දෙක තුනක්, ඒ කියන්නේ දෙක තුනක් කියන්නේ ගහපු වගල් වලින් දෙකයි වීඩියෝ කරගත්තේ. ඕක එකක් අනිත් එක දාන්න, ඒ කියන්නේ ටිකක් දිගයි ඒ වීඩියෝ එක. ඒකත් හදලා එඩිට් කරලා දාන්නම්. එහෙම වුණොත් එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.